අපි කමුද කියලා ඉංග්‍රීසි වලින් අහන්නේ. Shall we eat? අපි යමුද? Shall we go? අපි කාර් එක විකුණමුද? ඒ කියන්නේ අපි තමන්ගේ ගෙදර තියෙන කාර් එක විකුණමුද කියලා අපි යෝජනා කරන්නේ shall we sell the car? අපි කාර් එකක් ගමුද? Shall we buy a car? අපි කොත්තුවක් කමුද? Shall we eat a kottu? අපි පීට්සා එකක් කමුද? Shall we eat a pizza? ඒ විදියටම මේක තමන් කරන විදියට දෙයක් කියන්නත් භාවිතා කරන්න පුළුවන්. මම ගේට් එක වහන්නද? Shall I close the gate? මම ඔයාට කියන්නද? Shall I tell you? මං ඔයාට දෙයක් කියන්නද? Shall I tell you something? මේ විදියට shall we සහ shall I දාලා අපිට ගොඩක් දේවල් මේකෙන් කියන්න පුළුවන්. Very interesting and very easy. Okay guys, see you in the next video. Thanks for watching. Have a nice day. Bye bye.